යාළුවනේ XML ලොස් වෙච්ච ඔයාලට ඔන්න ආයි පාරක් මම බලාපොරොත්තුවක් දෙනවා හදාගන්න පුළුවන් account එකක් මෙන්න මේ විදිහට SLM Tech වෙතට බොහොම සාදරයෙන් ඔයාලා පිළිගන්නවා තාමත් subscribe කරමු නැති යාළුවෝ ඉන්නවනේ දැන් මගේ channel එක subscribe කරන්න බොහොම ආදරෙන් මතක් කරනවා මුලින්ම කියන්න ඕනේ මම කලින් accounts හදන විදිහ කියලා දුන්නා ඒ ගැන ගොඩක් කට්ටිය හදලා තිබ්බා වගේම සමහරක් අය කීප දෙනෙක් බැනලත් තිබ්බා ඉතින් මේකට හේතුව තමයි ගොඩක් අය කැමැත්තක් නැහැ දෙයක් තව කෙනෙක්ට කියා දෙනවට. ඉතින් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ මම දාන්නම් උඩ කාඩ් එකකින් හරි description එකේ දාලා තියන්නම් මේවට මේ මම කලින් කතා කරපු videos වල links. යාළුවනේ බලන්න ගිහිල්ලා ගොඩක් කට්ටිය වැඩේ කරගත්තා. එහෙම නැත්නම් අයියෝ කියා දුන්න දේ හරියටම හරි. එහෙම නැත්නම් මේ දේවල් දැන් නැතුව withdraw කරන්න ගිහිල්ලා මගේ සල්ලි නැති වුණා. මෙන්න මේ වගේ ගොඩක් දේවල් මම ඕගොල්ලන්ට කියලා දෙලා තිනවා මේ XM සම්බන්ධව forex trading මේ පාත් එකේ. ඉතින් යාළුවනේ මේ ඔයාලට ගොඩක් කට්ටියට දෙයක් මට කියන්න තියෙනවා මේ මිනිස්සු කියනවා මේ ලංකාවට හම්බෙන්න තියෙන ඩොලර් 30 ඒ chance එක නැති වෙයි තව කෙනෙක්ගේ chance එකක් නෙවෙයි උදුර ගන්න කියලා නෑ මේක එහෙම දෙයක් සිද්ධ වෙන්නේ නෑ කරන්න නැති කෙනෙක්ට ජීවිතේට XM සම්බන්ධව කිසිම idea එකක් නැති කෙනෙක්ගේ idea එකක් අරගෙන ඔයාලට පුළුවන් මේ දේවල් කරන්න. ඉතින් ඒ දේ මම කියන්නේ මොකද තව කෙනෙක්ට කරන්න පුළුවන් ඇත්ත නැත්තේ නෑ. ඉතින් එයාගේ තියෙන chance එක නැති කරලා හදනවා කියලා හැම ගොඩක් කට්ටිය මට දාලා තිබ්බා මේ comments. ඉතින් ඒ වගේ කමක් නෑ. ඉතින් හොඳ වගේම නරකක් තියෙනවනේ හින්දා බැන්නට කමක් නෑ. ආයිත් පාරක් වුණා හදන්න පුළුවන් ඒ වුණාට XM account බලන්න try එකක් දීලා මෙන්න මේ විදිහට cookies ටික අංක එකටම cookies clear කරන්න වෙනවා. cookies clear කරන විදිහ හරි සරලයි. මෙන්න මේ ඔයාලා ඉස්සෙල්ලාම පාවිච්චි කරන්න ඕනේ මේකට Google Chrome එකට හරි ගිහිල්ලා එහෙම නැත්නම් Google Play Store එකට යන්න ගිහිල්ලා ඔයා download කරගන්න ඕනේ. මොකද ඉස්සෙල්ලාම Brave browser එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන්කම තියෙනවා මේකේ adblock සේවාව තියෙන හින්දා මම ඔයගලන්ට කියන්නේ මේ adblock එහෙමත් නැත්නම් Google කියන්නේ මේකේ shield එකක් පාවිච්චි කරන්න පුළුවන්. shield එක කියන්නේ ආරක්ෂාව මාරු විදියටම තියෙනවා. ඒ වගේම VPN service එකකුත් සතියක් දක්වා VPN service එකකුත් ඔයගලන්ට මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ additional දේවල් Brave browser එකේ තියෙන. ඊට අමතරව Brave browser එක ගැන කියනවා නම් Brave browser එකේ වෙනමම ඔයගලන්ගේ adblock වෙනවා. adblock වෙනවා. ඒ වගේම ඔයගලන්ගේ යන revenue කියන්නේ මේ data receive වෙන ගානත් පොඩ්ඩක් මේ පැත්තෙන් count වෙනවා වගේම on time එකත් මෙතනින් පෙන්නනවා. ඉතින් ඔන්න Brave browser එකේ පුංචි විස්තර ටිකක් මම ඔය කිව්වේ. ඉතින් ඔයාලට Brave browser එක පාවිච්චි කරලා මේක අනිවාර්යයෙන්ම කරන්න වෙන්නේ. නැත්තම් Google Chrome එකකින් හේවා මේක කරන්න ටිකක් අමාරු නිසා. Brave browser එකේ කරගන්න බැරි කෙනෙක් ඉන්නවා නම් ඔයා පාවිච්චි කරන UC browser එක. UC browser එකේ search කරන්න. UC browser අපි Google එකට ගිහිල්ලා UC browser මේවා ගොඩක් කට්ටිය දන්නවා. UC browser මේ විදිහට මේකත් හොඳ fastest browser එකක්. ඒ වගේම Google Play Store එකේ තියෙනවා කියලා කියනවා. මේ දෙකේම ඔයාලට පුළුවන් මේ යන්න ගිහලා search කරලා බලන්න. මේකෙන් ගිහලා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ XM account එක හදාගන්න මූලික අඩිතාලම දාගන්න. ඉතින් දැන් ඔන්න ඔයාලට බලාපොරොත්තුවක් දුන්න දැන් මේකේ හදාගන්න තියෙන ක්‍රමවේදය තමයි අංක එකටම ඔයා කලින් accounts හදලා තියෙනවා නම් phone එක හරි මේ laptop එක හරි desktop එක හරි reset කරන්න පුළුවන්කම තියෙනවා නම් ලොකු දෙයක්. එහෙම නැත්නම් reset කරන්න නැතුව හදාගන්න පුළුවන්. cookies clear කරන්න අනිවාර්යයෙන්ම time and date එක වෙනස් කරලා time එක වෙනස් කරලා ආයි මේ ටික වෙලා ෆෝන් එක ඔන්නේ තියලා ආයි අපව time එක auto හැදෙන්න දාන්න. එතකොට ෆෝන් එක අලුතෙන්ම වෙනසක් වෙලා ෆෝන් එක හැදිලා එනවා. ඒක ඔයාලට මම කියන දේ තේරෙන්නේ නැති කියලා මම හිතනවා. යාළුවනේ මේ තව දෙයක් තියෙනවා මම මේකේ comment disable කරනවා හේතුව ගොඩක් කට්ටිය කියා දෙන දෙයට එහා ගිය දේවල් කියලා කියනවා. ඉතින් ඔයාලට මම මේ කියන්නේ උත්සාහ කරලා බලන්න විතරයි comment disable කරන්න හේතුව ඒකයි. උත්සාහ කරලා බලන්න try කරන අනිවාර්යයෙන්ම try වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම වැඩ කරනවා මේක. මමත් account එකක් හදපු නිසා තමයි කියන්නේ උත්සාහ කරලා බලන්න. ඒ කියන්නේ පළවෙනි පාර ඔන්න ඔයා කරන්න ඕනි cookies clear කරන එක. දෙවෙනි එක එකම ගෙදර address තියෙන ID number එක ගන්න එපා. ID එක ගන්න එපා. ඒ වගේම bill එකක් upload කරන්න අවශ්‍ය නැහැ. bill එක ඉල්ලන තැනට ඔයාලා දෙන්න ID එකේ තියෙන පැත්ත, කියන්නේ ID එක මේ address එකේ තියෙන පැත්ත. license එකේ ප්‍රශ්න නැහැ. license එකේ
ලයිසන් එක දෙන්න එපා. ලයිසන් එක දුන්නොත් ලයිසන් එක කියන්නේ පන්ට් එක දීලා බෑක් එක දුන්නා කියමුකෝ. ඊට පස්සේ අයියා ආපහු ඩොකියුමන්ට් එක එල්ලෙන දැනට ලයිසන් එකේ අර ඇඩ්‍රස් ඉදින පැත්ත ගහලා දැම්මට වැඩක් වෙන්නේ නැහැ. එතකොට ඔයාලගේ සෙල්ෆිත් එක්ක මේව ඉල්ලනවා. එතකොට පුළුවන් තරම් ID එකක් දෙන්නම උත්සාහ කරන්න කියලා ඔන්න කියනවා. පාස්පෝර්ට් එකක් දෙන්න පුළුවන්කමක් තියෙනවා නම් පාස්පෝර්ට් එක දෙන්න VPN පාවිච්චි කරලා. VPN පාවිච්චි කරනවා කියන්නේ ඔන්න දැන් පාස්පෝර්ට් තියෙන කටින් අලුත් දෙයක් වුණ මම කියනවා එදා කතා කරේ නැති දේවල්. මේ Brave browser එකේ තියෙනවා. මෙන්න මේ උඩ ඉර තුන ටච් කරන්න. ටච් කරලා පොඩක් පළට ආවට පස්සේ මේ Brave VPN කියලා තියෙනවා. Brave VPN එක මේක අලුත් දෙයක්. ඔයාලට එකයි මේ කියන්නේ. මේක දවස් 7ක් යනකම් පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට total free. දවස් 7 හොඳටම ඇති. ඔයාලට මේ දේ කරගන්න account එක හදාගන්නකම් විතරක්. ඔයාලා මේක ලස්සනට ගේමක් ගහගන්න පුළුවන්. මෙතනට ඔයාලා email එක දීලා get start දුන්නාම phone number එක ඒ වගේම ඒ කියන්නේ පොඩි දේවල් ටිකක් ඉල්ලනවා. ඒක ඉල්ලන්නේ Brave browser එක නිසා XM එකට නෙමෙයි. ඒ හින්දා ඒකේ ප්‍රශ්නයක් නැතුව ඔයාලට ඕන phone number එකක් එතන දෙන්න පුළුවන්. ඒ වගේම email එකක් එතන දෙන්න පුළුවන්. VPN එක ඔන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ මේ passport එක දාලා ඔයාගේ account එකක් create කරන්න. passport එක use කරලා ඔයාගේ කියන්නේ ඔයාගේ යාළුවෙක්ගේ හෝ ඒවා දැන් ඔයාගේ account එකක් ඔයාගේ නමට හදලානේ තියෙන්නේ. ඒකට තමයි ඔයාගේ passport එකයි identity එක තිබ්බා කියලා identity එකෙන් හැදුවා. දැන් passport එක ගත්තේ පස්සේ ඒක එහෙමයි කියලා identity එකත් කලින් හදපු හින්දා passport එකෙන් හදන්න බෑ දැන්. එතකොට වෙන්නේ මම මේ කියන්නේ බොහොම සරලව සහ ලේසි හිමින් කියන්නේ ලේසියම කියන්නේ ඔයගලන්ට තේරෙන විදිහට දැන් ඔන්න එහෙමයි කියලා ඔයාලට හදන්න බෑ. ඔයාගේ යාළුවෙක්ගේ passport එකක් අරගෙන මේ විදිහට හදන්න පුළුවන් VPN use කරලා. right. ඊට පස්සේ බැරි වෙලාවට support එකෙන් හොත් එහෙම ඔයාලට කියන්න පුළුවන් VPN එක තියෙන්නේ මොන රටේද? VPN එක තියෙන දැන් මේකේ පෙන්නනවානේ. VPN එක active enable වෙච්ච රට. ඉතින් ඔයාලට දාන්න පුළුවන් ඔයා මෙහෙම ආවේ කියලා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ වීසා ඉල්ලන්නේ නැහැ. passport එක විතරයි බලන්නේ. හරි. ඉතින් ඔන්න ඔය ටික තමයි කියන්න තියෙන්නේ. අංක 1 ඔයාලගේ connection එක wifi connection එක මම නැත්තම් data connection එක reset කරන්න මතක තියාගන්න. ඊළඟ කාරණාව එක ඔයාගේ birthday එක අනිවාර්යයෙන්ම මේකට birthday එක දෙනකොට අනිවාර්යයෙන් birthday එක දෙන්න. skrill account එකක් එක්ක ඔයා මේක ගනුදෙනු කරන්න කියන්නේ idea එකක් තියාගෙන ඉන්නවා නම් skrill account එකේ birthday එක සහ XM account එකේ birthday එක එක හා සමාන වෙන්නම ඕනේ. එහෙම නැත්නම් ඒකට withdraw දෙන්නේ නැහැ. ඉතින් එකම දේවල් කියවන්න අවශ්‍ය නැති නිසා මම මේ පිළිබඳව ගොඩක් දේවල් කලින් කතා කරලා තියෙනවා. උත්සාහ කරලා බලන්න. තව දෙයක් තියෙනවා මට එක දෙයක් කියන්නේ මේක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ට්‍රේඩ් කරනකොට ඔයාලා buy එකයි sell එකයි දෙකක් දාගෙන ඉන්න එපා. දවසක් ඇතුළත වගේ ඒගොල්ලෝ ට්‍රේඩ් රන් කරලා ඔයාගේ account එක full zero කරලා දානවා. ඉතින් ඒ දේවල් වලට යන්න එපා. එහෙනම් ඉතින් මම සරලවද හැමදේම වගේ කිව්වා. මට පුළුවන් විදියට මම කරගත්ත දේ ආයි පාරක් වුණ කරගන්න පුළුවන් කියන එක ඔන්න ඔයාලට ID එකක් දුන්නා. කමෙන්ට් disable කරලා තියෙන්නේ. හේතුව අරකයි. ඔයාලට link එකක් දාලා තියෙනනම් Telegram group එකේ Telegram group එකකට එන්න කියලා මම ආදරෙන් මතක් කරනවා. එහෙනම් මම නවතින්නම් SLM Tech තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියලා මම ආදරෙන් මතක් කරනවා. මම නවතින්නම්. ඔයාලට සුබ දවසක්. ජයග්‍රහයි සතියන්තයක් වේවා. උස්සන්නයි.